දරුවන්ට ඉංග්‍රීසි කතාව හුරු කරන්න දරුවන්ට ඇහෙන්න ඔයා ඉංග්‍රීසියෙන් කතා කරන්න ඕනේ. ඉතින් මේ හේතුව නිසා මම ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා මගේ channel එකෙන් වීඩියෝ දරුවන්ට ඇහෙන්න දරුවොත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරන්න ඉංග්‍රීසි වාක්‍ය ගණනාවක වීඩියෝ. ඔන්න එහෙනම් අද අලුත් වීඩියෝ එකක් අරන් ආවා. වෙනදා අපි කතා කරන්නේ නැති වාක්‍ය 50ක වීඩියෝ එකක්. අපි ගිහින් බලමු වීඩියෝ එකට. ඔයා මට කතා කළාද? Did you call me? Did you call me? පුතේ ඔයා මට කතා කළාද? Did you call me? තාත්තා ආවද පෙටියෝ? Did Tata come honey? Did Tata come honey? තාත්තා ආවද පෙටියෝ? පැටියෝ කියන භාවිතය අපි පාවිච්චි කරනවා honey කියන වචනය. දැන් මෙතන පුතා did Tata come කියලා අහන්නත් පුළුවන්. Let's go next sentence. ඔයාගේ කලිසම ඉරුනේ කොහමද? බබාලා සෙල්ලම් කරලා ඇඳුම් ඉරාගෙන ගෙදර එනවා නේද? අපි අහනවා ඔයාගේ කලිසම ඉරුනේ කොහමද? How did your shirt get torn? How did your shirt get torn? ඔයාගේ කලිසම ඉරෙනවට කියනවා torn කොහමද? Next sentence. ආච්චිලාගේ ගෙදර යමුද? බබාලා ආසම දේ නේද? ආච්චිලාගේ ගෙදර යමුද? Shall we go to grandma's home? එහෙම නැත්නම් shall we go to Archie's home? Shall we go to Archie's home? අපි ආච්චිලා ගෙදර යමුද? Next sentence. ඔයා දවල් කෑම ගත්තද? Did you take your lunch? Baby, did you take your lunch? Did you take your meal? ඔයාගේ දවල් ආහාරය එහෙම නැත්නම් ආහාර වේල ගත්තද? Did you take your food? ඔයාගේ කෑම ගත්තද? ඕන එකක්. Next sentence. ඔයාට ඒක කරන්න පුළුවන්. You can do it. අපි බබාලා encourage කරනවා. බබාලා අපි ධෛර්යමත් කරනවා. බබාලා ධෛර්යමත් කරන්න යාලා වගේ කරන්න වීඩියෝ දෙකක් මම ඒ වෙනුවෙන්ම කලින් අරන් ඇවිල්ලා තියෙනවා. description එකේ link එක තියෙනවා බලන්න. ඔයාට ඒක කරන්න පුළුවන්. You can do it. Next one. තාත්තා ගියාද? Did Tata go? Did Tata go? Did Apache go? Did Daddy go? Did Dada go? ඔය ඕන එකක්. තාත්තට අපි ගොඩක් වචන භාවිතා කරනවනේ. Did Tata go? තාත්තා ගියාද? Okay. Next one. ඔයාට වටලප්පම් ටිකක් දෙන්නද? Would you like some වටලප්පම්? Would you like some වටලප්පම්? එපා කියන්නේ නෑ බබාලා නේද? ඔයාට වටලප්පම් ටිකක් දෙන්නද? දැන් අපි සාමාන්‍යයෙන් කෑම බීම දෙන්නද කියලා අහන්න භාවිතා කරන්නේ would භාවිතය. Okay. Next one. ඔයා හොඳ දරුවෙක් නේ. You are a great boy. එහෙම නැත්නම් you are a great girl. You are a clever girl. You are a marvelous. එහෙම නැත්නම් you are an amazing boy. මේ ඕන දෙයක් හොඳ දරුවෙක්, විශ්මජනක දරුවෙක් කියලා භාවිතා කරන්න පුළුවන්. Next one. pencil හපන්න එපා. Don't bite your pencil. Don't bite your pencil. බබාලා ඕන දෙයක් කටේ දානවනේ. එයාලගේ එක පුරුද්දක්. එතකොට අපි කියනවා පුතේ පැන්සල් හපන්න එපා. Baby, don't bite your pencil. නේද? Okay. Let's see next one. මේ සපත්තු දෙක හොදගන්න. බබාලා නෙමෙයි මේක නම් ටිකක් ලොකු දරුවන්ට අපි කියන්නේ සපත්තු දෙක හොදගන්න පුතේ. ගඳයිනේ සපත්තු හොදන්න නැතුව තියෙනකොට. Please wash your shoes. Please wash your shoes. මේ සපත්තු දෙක හොදගන්න. දරුවන්ට එයාලගේ වැඩ කරන්න හුරු කරගන්න ඕනේ. අපි නියපොතු කපමු. Let's trim your nails. Let's trim your nails. එහෙම නැත්නම් we are going to trim your nails. අපි වාගේ නියපොතු කපන්නයි යන්නේ. We are going to trim your nails. අපි නියපොතු කපමු. Let's trim your nails. Okay. Next one. ඇයි ඔය ඔළුව කසන්නේ? අලුත් භාවිතයක් අරන් ආවා. Why are you scratching your head? Why are you scratching your head? Scratching. Itching කියනවා අපි ඒක කලින් කතා කරලා තියෙන නිසා මෙතනට අලුත් වචනේ අපි අරන් ආවේ. Why are you scratching your head? ඇයි ඔය ඔළුව කසන්නේ? කුණු බිම දාන්න එපා. Don't drop trash on floor. Don't drop trash on the floor කියන්නත් පුළුවන්. බිම the floor
එහෙම නැත්නම් don't drop trash. trash කියනවා කුණු වලට. කලින් කතා කරලා තියෙන භාවිතයක් නේද? Okay, next one. කොයාගේ කිලිටි රෙදි? Where are your dirty clothes? Where are your dirty clothes? ඉතින් ඒවා නියමිත තැන නැත්තම් අම්මා රෙදි හොදන්න ගියාම අහනවා කොපතේ ඔයාගේ කුණු රෙදි? Where are your dirty clothes? කොහෙද dirty කියනවා කිලිටි. Okay, next one. කොමඩ පෙන්නන්න ඔයාගේ දත්? දත් කැක්කුම් හදනවා පොඩි කාලේ හරියට ප්‍රශ්නනේ. අම්මා කියනවා කොමඩ පෙන්නන්න ඔයාගේ දත්? Show me your teeth. show me your teeth. මට ඔයාගේ දත් පෙන්නන්න. baby show me your teeth. okay, next one. දැන් සෙල්ලම් කළා ඇති නේද? හවස් වෙනකොට අපි කියනවා පුතේ සෙල්ලම් කරා ඇති ගෙට එන්න. enough of the playing now. enough of the playing now. දැන් සෙල්ලම් කරලා ඇති. කොච්චර කිව්වත් ඇති වෙන්නේ නැති දේ නේද? enough of the playing now. දැන් සෙල්ලම් කළා ඇති. ඔයාගේ පිඟාන ගන්න. take your plate. take your plate. ඔයාගේ පිඟාන ගන්න. බබා ඔයාගේ බෝතලේ ගන්න. take your bottle. ඔයාගේ පැන්සල ගන්න. take your pencil. මේ ඕන දෙයක්. ඔයාගේ කාර් එක ගන්න. take your car. සෙල්ලම් බඩු හැමතැනමනේ නේද? okay, අපි ඔයාගේ උස්සමනිමු. කොහොමද කියන්නේ? මේක කියන්න වෙනවනේ නේද? let's measure your height. let's measure your height. අපි ඔයාගේ උස්සමනිමු. මේවා සාමාන්‍ය මේ භාවිත දරුවන්ට ඇහෙන්න කතා කරන්න හැමදාම මම කියනවා යාලට හුරු කරන්න ඕනේ ඉංග්‍රීසි භාවිත. okay, ඇයි මේ ගාම තෙමිලා? ඇයි පුතේ මේ ඇඳුම තෙමිලා? why is this dress wet? why is this dress wet? ඇයි මේ ගවුම තෙමාගෙන? එහෙම නැත්නම් තෙමිලා. why is this dress wet? මේ ගවුම් තෙමාගෙන ඇයි? ඇඳුම් කමිස ඕන දෙයක්. next one. ඔයා නංගිට ගැහුවද? did you hit නංගි? දැන් නංගි අඬාගෙන ඉන්නවා අම්මා ගාවට. අයියා ගහලා ගෙවල් වල ප්‍රශ්න නේද? ඔයා නංගිට ගැහුවද? පුතා did you hit නංගි? එහෙම නැත්නම් ඔයා නංගිට කරදර කරාද? did you bother නංගි? කලින් කතා කරලා තියෙන භාවිත. කෑ ගහන්න එපා. don't shout. baby be silent. don't shout. බබා නිශ්ශබ්ද වෙන්න. කෑ ගහන්න එපා. don't shout. කෑ ගහන්න එපා. ඉතින් මේ භාවිත ඔයාලා දරුවන්ට ඇහෙන්න නිතර කතා කරන්න ඕනේ. අවුරුදු 3 4 බබාලට මේ භාවිත කතා කරන එකම ලේසියෙන් ඉංග්‍රීසි හුරු කරන්න පුළුවන්. okay, let's see next one. එන්න ඔයාගේ බර මනින්න. come to measure your weight. come to measure your weight. එන්න ඔයාගේ බර මනින්න. අපි යන් ඔයාගේ බර කිරන්න කියනවනේ නේද? come to measure your weight. okay, ඔයාගේ පොත ගේන්න. bring your book. bring your book. ඒ වගේම ඔයාගේ පොත මට පෙන්නන්න. show your book. ඔයාගේ පොත ගේන්න. bring your book. දැන් බබාලා ඉස්කෝලේ වැඩ කරලා හොරෙන් පොත් හංගගෙන ඉන්නව නේද? එතකොට හරි වැරදි බලන්නම තම්ලාට දෙන්නේ නැහනේ. එතකොට අම්මා කියනවා bring your book. ඔයා ගෙදර වැඩ ඉවර කරාද? did you finish your homework? did you finish your homework? දැන් මෙතන මම දැකලා තියෙනවා homeworks කියලා කට්ටිය කියනවා. homework කියන වචනෙට බහුවචන නෑ. ඒක වචන උනත් බහුවචන උනත් homeworkමයි. එතකොට s දාලා කතා කරන්න එපා. did you finish your homework? ඔයාගේ ගෙදර වැඩ ඉවර කරාද? okay, let's see next one. මෙහාට එන්නකෝ. come here. will you? මේ එන්නකෝ, කන්නකෝ, බොන්නකෝ මෙන්න මේ වගේ ආයාචනාත්මක ඉල්ලීම් අපි කලින් කතා කරා නේද? will you කියන භාවිතය අපි යොදනවා විධානයට පස්සේ. මෙහාට එන්නකෝ. come here. will you? kitty අල්ලන්න එපා. don't touch kitty. දරුවන්ගෙන් බේරන්න බැරි දේ සත්තු අල්ලන එක. kitty වල්ලන්න එපා පුතේ. don't touch kitty baby. don't touch kitty my honey. පැටියෝ kitty අල්ලන්න එපා. don't touch Tommy. don't touch dog. ඕනේ දෙයක්. let's see next one. ගිහින් නාගන්න. සෙල්ලම් කරා ඇති ගිහින් නාගන්න. නට ඉන්නේ නේද? go and take a bath. go and take a bath. go and take a shower කියන්නත් පුළුවන්. ගිහින් නාගන්න. go and take a shower. ගිහින් නාගන්න. go and take a bath. ගිහිලා නාගන්න පුතේ. next one. ඔයා මගේ අතර දැක්කද? did you see my key? did you see my key?
ඔයා මගේ යතුරු දැක්කද? පුතේ අපච්චිගේ යතුරු දැක්කද? Did you see Apache's key? එහෙම නැත්තම් පුතේ අම්මිගේ බෑග් එක දැක්කද? Did you see my bag? Next one. ඔයා ඒක කොහෙද තිබ්බේ? දැන් දරුවෝ කොහේ හරි දෙයක් හංගපුවාම අපට හොයාගන්න බෑ. එයාලගෙන්මයි ඒක අහන්න ඕනේ නේද? ඔයා ඒක කොහෙද තිබ්බේ? Where did you put it? Where did you put it? පුතේ ඔයා ඒක කොහෙද තිබ්බේ? කොහෙද හැංගුවේ? Where did you hide it? නේද? කවුද පුතේ ආවේ? Who came baby? Who came my honey? Who came පුතා? කවුද පුතේ ආවේ? Who came baby? කවුද බබා ආවේ? අම්මා වැඩක් කර කර ඉන්නකොට කවුරු හරි දරුවත් එක්ක කතා කරනවා ඇහෙනවා. අපි අහනවා Who came baby? Next one. ඔළුව පීර ගන්න පැටියෝ. ඔළුව පීර ගන්න පැටියෝ. Comb your hair honey. Comb your hair honey. ඔයාගේ ඔළුව පීර ගන්න පැටියෝ. Comb your hair. Comb කියනවා අපි පනාවට. නාමපදයේ විදිහටත් යූස් කරනවා. Okay. Next one. ඔයාගේ තොප්පිය දාගන්න. Wear your hat. Wear your hat. ඔයාගේ තොප්පිය දාගන්න. ඔයාගේ සපත්තු දාගන්න. Wear your slippers. නේද? ඔයාගේ ෂර්ට් එක ඇඳගන්න. Wear your shirt. Wear your frock. ඕනේ දෙයක්. ඔයාගේ තොප්පිය දාගන්න. Wear your hat. වතුර ටිකක් බොන්නකෝ. ඔන්න මෙතනත් අර භාවිතය. Drink some water. Will you? වතුර ටිකක් බොන්නකෝ. Drink some water. Will you? දැන් කෝ ආයචනාත්මකව අපි කියනවනේ ආදරෙන්. එතකොට අපි will you කියලා sentence එකේ අගට දාගන්නවා. Okay. Next one. තව ටිකක් කන්නකෝ. Eat some more. Will you? Eat some more. Will you? තව ටිකක් කන්නකෝ. ඔයාට බඩගිනිනේ. You are hungry. Eat some more baby. Eat some more. Will you? තව ටිකක් කන්නකෝ. Okay, let's see next one. ඇයි ඔයා අඬන්නේ? Why are you crying? ඇයි ඔයා අඬන්නේ පුතේ? Why are you crying baby? Don't stop. එපානේ නවත්තන්න. Why are you crying? නේද? බබාලා අඬනවනේ හේතු නැතුව. අම්මලාගේ ආදරය වුණාමත් හේතු නැතුව අඬනවා. Okay. Next one. ඔයාට මොනවද කන්න පුළුවන්? What can you eat? ඔයාට මොනවද කන්න පුළුවන්? දැන් මොකවත් නොකා ඉන්නකොට අසනීප වුණාම එහෙම අපි අහනවා පුතේ ඔයාට මොනවද කන්න පුළුවන්? What can you eat? නේද? කන්න පුළුවන් දේ දෙන්න ඕනේනේ. Okay. Next one. ඔයාගේ බඩ රිදෙනවද? Do you have stomachache? Do you have stomachache? Baby, do you have toothache? ඔයාගේ දත් රිදෙනවද? Do you have headache? ඔයාගේ ඔළුව රිදෙනවද? Do you have stomachache? ඔයාගේ බඩ රිදෙනවද? නේද? Okay. මල් ළඟට එන්න. Come to me. මල් ළඟට එන්න. Come to me. මේ අද භාවිත ගැන ටිකක් සරල ඔයාලට මම කලින් අරන් ආවේ නැති භාවිත අරන් ආවේ. ඉතින් මේවා ගැන ඔයාලගේ අදහස් මට කමෙන්ට් කරන්න ඕනේ. Okay. අපි බලමු ඊළඟ වාක්‍ය. Let's see next sentence. ඇයි ඔයා නිදි පුතේ? ඇයි ඔයා නිදි? Why are you sleeping? දරුවෝ ආ වේලාවේ නිදාගෙන ඉන්නකොට අම්මලා බයයි අසනීපයක්ද? Why are you sleeping baby? Are you tired? ඔයාට මහන්සිද? Oh, are you hungry? නැත්නම් ඔයාට බඩගිනිද? Why are you sleeping? Okay, let's see next one. Baba, ඔයා කොහෙද පැටියෝ? Baby, where are you honey? Baby, where are you honey? බබා ඔයා කොහෙද පැටියෝ? දැන් මේ භාවිත බබාලට කතා කරන්න බැරි වුණත් ඔයාලට ඇහෙන්න ඔයාගේ කතාව කරන්න ඕනේ. තේරුණාද? Okay. ගිහින් මල්ලි එක සෙල්ලම් කරන්න. Go and play with මල්ලි. Go and play with මල්ලි. ගිහින් මල්ලි එක සෙල්ලම් කරන්න. Go and play with නංගි. Go and play with kitty. Go and play. ගිහින් සෙල්ලම් කරන්න. ඕනේ දෙයක්. Okay, let's see next one. ඒක කැඩේවි. අරන් තියන්න. දවසකට 100 වතාවක්වත් මේක අපි කියනවා නේද? දරුවන්ට 100 වතාවක්වත් කියනවා. නේ? It will break. Set aside. පැත්තකින් තියන්න. Set aside. It will break. ඒක කැඩේවි. It will break. Set aside. Okay, next one. ලිප ළඟින් අයින් වෙන්න.
අම්මලා වෙනකොට දරුවා අම්මලා ළඟ දැවටි ඉන්නවා. අපි කියනවා go away from stove baby. go away from stove. ලිප ළඟින් අයින් වෙන්න. go away from stove. ලිප ළඟින් අයින් වෙන්න. ඉතින් අද වාක්‍ය ගැන ඔයාලගේ අදහස් මම බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපේ channel එකෙන් මේ 15 වෙනි වීඩියෝ එක අරන් ආවේ දරුවෝ වෙනුවෙන්. මම වීඩියෝ ඔක්කොගේම link ටික description එකේ දාලා තියෙනවා. ආද වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් මට කියන්න. දරුවන්ට ඉංග්‍රීසි හුරු කරන්නයි අපේ මේ වෑයම. Okay. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් කියනවා වගේම don't forget to subscribe me and don't forget share and like. I propose you please share this video with your friends. Okay. Thank you my friends. Bye bye. See you again.